දකුණු ඇමරිකා මහද්වීපයේ පේරු රාජ්‍යයේ දකුණු ප්‍රදේශයේ අන්ඩීස් කඳුවැටියට මායිම්ව නස්කා කාන්තාර පිහිටලා තියෙනවා. මේ ප්‍රදේශයේ වර්ග කිලෝමීටර් 753ක විතර ප්‍රදේශයක පොළොව මත නිර්මාණය කරපු ඉතා දීර්ඝ අද්භූත රේඛා විශේෂයක් දකින්න ලැබෙනවා. මේ රේඛාවලට අමතරව දැවැන්ත ප්‍රමාණයේ ජ්‍යාමිතික හැඩතල සත්ව හා ශාක රූපත් මේ අතර තියෙනවා. සත්ව රූප 70ක් පමණ, ජ්‍යාමිතික රූප 150ක් පමණ, තවත් හරියටම නිශ්චය කරගන්න නොහැකි රේඛා 800කට වැඩි ප්‍රමාණයක් මේ කාන්තාරයේ දකින්න ලැබෙනවා. මේ රූප අතර මකුළුවෙක්, දඟරවලිග වඳුරෙක්, මීටර 134ක් දිග කොණ්ඩෝරු ගිජුලිහිණියෙක්, කොකෙක්, කටුස්සෙක්, මීටර 93ක් දිග හමින්බර්ඩ් කුරුල්ලෙක්, සුනකයෙක්, බලලෙක්, රාජාලියෙක්, විශාල හිසක් සහිත මිනිසෙක්, ගස් හා මල් වගේ රූප තියෙනවා. මේ අමුතු නිර්මාණ නස්කා ලයින්ස් විදියට මේ වෙනකොට ලෝකෙ ප්‍රසිද්ධයි. කවුරුන් විසින් මොන විදිහේ හේතුවකට මේ රේඛා සහ රූප නිර්මාණය කළාද කියන දේ ලෝකයටම විශාල ප්‍රශ්නයක් වුණා. මිනිසුන් මේවා නිර්මාණය කළා නම් ඒකට හේතුව මොකද්ද? මේ රූප නිර්මාණය කළේ මිනිසුන් නෙමෙයි නම් ඒ කවුද? මීට වසර 1200ත් 2100ත් අතර කාලේ මේ ප්‍රදේශයේ නස්කා නම් ශිෂ්ටාචාරයක් පැවතිලා තියෙනවා. මේ ශිෂ්ටාචාරයට අයිති ගෝත්‍රික ජන කොට්ටාශය නස්කාවරුන් කියලා හඳුන්වනවා. මේ ගෝත්‍රික නස්කා ජන සමූහය මේ නස්කා ලයින්ස් අඳින්නේ නැති කියන මතය තමයි පුරාවිද්‍යාඥයන් ඇතුළුව වැඩි දෙනෙක් දැනට විශ්වාස කරන්නේ. මේ නස්කා ලයින්ස් සම්බන්ධයෙන් පුදුමය උපදවන කාරණා විශාල ප්‍රමාණයක් තියෙනවා. ප්‍රධානම කාරණය තමයි මේ නිර්මාණවල ප්‍රමාණය. මේ රේඛාවලින් දීර්ඝම රේඛාව සැතපුම් 9කටත් වඩා දිගයි. විශාලම රූපයේ දිග අඩි 1000කට වඩා වැඩි. 20 වන සියවසේ ඉඳලා යම් යම් අවස්ථාවල නස්කා ප්‍රදේශයට ඉහළින් පියාසර කරපු යුද හා සිවිල් ගුවන් නියමුවන් දුටු බව කියන පොළොව මත දිස්වෙන රේඛා සමූහයක් ගැන වාර්තා වෙන්න පටන් ගත්තා. මේ සම්බන්ධයෙන් වැඩිදුරටත් සොයා බැලීමෙන් පස්සේ මුලින්ම නස්කා ලයින්ස් ගැන තොරතුරු ප්‍රසිද්ධ කරන්නේ පේරු ජාතික පුරාවිද්‍යාඥයෙක් වුණ ටොරිබියෝ මෙජියා විසින්. ඊට පස්සේ ලෝකයේ අවධානය ටිකෙන් ටික මේ අద్භූත නස්කා ලයින්ස් වලට යොමු වෙන්න පටන් ගත්තා. මේ නස්කා ලයින්ස් සහ තාරකා අතර පුදුමාකාර ගැළපීමක් හොයාගන්න විද්‍යාඥයන්ට පුළුවන් වුණා. 1939 දී මුලින්ම මේ නස්කා ලයින්ස් ගැන ගැඹුරින් පර්යේෂණ පවත්වන්න පටන් ගත්තේ නිව්යෝක් වල ලොන්ග් අයිලන්ඩ් විශ්වවිද්‍යාලයේ පෝල් කොසොක් කියන ඇමරිකානු මහාචාර්යවරයෙක්. නස්කා ලයින්ස් ගැන මුලින්ම පර්යේෂණ ආරම්භ කරපු පෝල් කොසොක් සමග එකතු වෙලා ජර්මානු ගණිතඥවරියක් වුණ මාරියා රිච් නස්කා ලයින්ස් ගැන මතයක් ඉදිරිපත් කළා. ඒ තමයි මේ නස්කා ලයින්ස් සහ අභ්‍යවකාශය අතර සම්බන්ධයක් තියෙනවා කියන මතය. ඔවුන්ගේ අදහසට අනුව අපේ සූර්යයාගේ වගේම ග්‍රහලෝක වැනි ආකාශ වස්තුන් වල පිහිටීම හා ගමන් මාර්ග පිළිබඳව තොරතුරු මේ රූප සටහන් මගින් නිරූපණය වෙනවා. නස්කා ලයින්ස් ගැන ගැඹුරින් කරුණු විශ්ලේෂණය කිරීමෙන් පස්සේ මේවායේ ඉතා සංකීර්ණ වූ ගණිතමය නිරවද්‍යතාවයක් ඇති බව මාරියා රීච් හොයාගත්තා. රේඛා නිර්මාණය කරපු පිරිස් ඒවා සූර්ය දින දර්ශනයක් ලෙසත් තාරකා නිරීක්ෂණාගාරයක් විදිහටත් භාවිතා කළ බව මාරියා රීච් අදහස් ඉදිරිපත් කළා. මාරියා රීච් කියන විදිහට මේ නස්කා ලයින්ස් අතර තියෙන විශාල මකුළුවාගේ රුව මගින් ඔරායන් තරු රටාවත් යෝධ වඳුරෙකුගේ විශාල රූපය උර්සා මේජ තරු රටාව එහෙම නැත්නම් මහා වලසා විදිහට හඳුන්වන තාරකා මණ්ඩලය නියෝජනය කරනවා. ඊට අමතරව නස්කා ලයින්ස් ගැන විවිධ පාර්ශව එකකට එකක් වෙනස් විදිහ තවත් මත ඉදිරිපත් කරනවා. සමහර විද්‍යාඥයන් මේ රූප හඳුන්වන්නේ ජියෝග්ලිප්ස් එහෙම නැත්නම් භූ සටහන් කියලයි. මේ නස්කා ප්‍රදේශයේ අදට ජීවත් වෙන ජනයා පවා දැඩි ලෙස විශ්වාස කරන මතයක් තමයි මේ නස්කා ලයින්ස් නිර්මාණය කරලා තියෙන්නේ අහසින් පැමිණෙන දෙවිවරුන් වෙනුවෙන් කියන මතය. පුරාවිද්‍යාඥයන් වැඩි පිරිසක් මේ නස්කා ලයින් දෙවියන් වෙනුවෙන් අඳින ලද ඒවා වෙන්න පුළුවන් කියන මතය පිළිගන්නවා. මේ ගැන තවත් මතයක් වෙන්නේ ජලයට අධිපති දෙවියන් නමස්කාර කිරීම වෙනුවෙන් මේ රේඛා නිර්මාණය කරලා තියෙනවා කියන මතය. ඒ වගේම මේ ඍජු රේඛා ජලය ගලා යාමට සැකසූ වාරිමාර්ග ක්‍රමවිදිහට ඉදිකරපු ඉදිකිරීම කියන මතයකුත් තියෙනවා. දෙවියන් අදහන්න මේ රේඛා නිර්මාණය කළා කියන මතය ටිකක් ගැටලු සහගතයි.
මොකද දෙවියන් ඇදීමට අවශ්‍ය නම් මේ වගේ දැවැන්ත රේඛා වැඩි වෙහෙසක් අරගෙන අදිනවට වඩා ලෝකයේ අනිත් ප්‍රදේශවල මිනිසුන් කළා වගේ දේව ප්‍රතිමා වගේම දේව මන්දිර ඉදි කරන්න නස්කා වැසියන්ට පුළුවන්කම තිබුණා. මේ රේඛා කෘෂිකාර්මික කටයුතු සඳහා නිර්මාණය කළ වාරිමාර්ග ඉදිකිරීම කියන අදහසට එකඟ වෙන්නත් ගොඩක් දුරට අපහසුයි. ඒකට හේතුව තමයි මේ ප්‍රදේශයේ ඉතා දීර්ඝකාලීනව දැඩි ලෙස වියලි කාන්තාර ප්‍රදේශයක් විදිහට පැවතීම. මේ කියපු මතයන්ට වඩා සුවිශේෂී මතයක් එරික් වොන් ඩෙනිකන් කියන ස්විට්සර්ලන්ත ජාතික පුරාවිද්‍යාඥයා විසින් ඉදිරිපත් කරනවා. මේ රේඛා චිත්‍ර නිර්මාණය කරලා තියෙන්නේ පෘථිවියට අභ්‍යවකාශයෙන් පැමිණි පිටසක්වල ජීවීන් පිරිසක් වෙනුවෙන් කියන කාරණය තමයි ඔහුගේ අදහස වෙන්නේ. 1970 ඔහු රචනා කරපු Chariots of the Gods කියන ග්‍රන්ථයේ Nazca Lines ගැන දීර්ඝ ලෙස විස්තර කරලා තියෙනවා. ඔහු කරන පැහැදිලි කිරීමට අනුව මේ Nazca Lines කියන්නේ පිටසක්වල අභ්‍යවකාශ යානාවලට මඟ පෙන්වීමට හා ගොඩ බැසීම සඳහා නිර්මාණය කරපු ඒවා කියලයි ඔහු සඳහන් කරන්නේ. කොහොම වුණත් මේ මතයත් එක්ක ලෝකෙ වැඩි දෙනෙක් එකඟ වෙන බවක් පේන්න තියෙනවා. දැන් අපි ඒකට හේතුව මොකක්ද කියලා බලමු. මේ නිර්මාණ සකස් කරලා තියෙන්නේ පොළොව මත ඉන්න මිනිස්සුන්ට බලන්න කියලා නම් හිතන්න අමාරුයි. භූමිය මත නිර්මාණය කරලා තියෙන මේ අතිවිශාල රූප භූමිය මත ඉඳලා නම් සම්පූර්ණයෙන් පැහැදිලිව දැක ගන්න එක පහසු නෑ. ඒවා ඇත්තටම නිර්මාණය කරලා තියෙන්නේ ගුවනේ ඉඳලා දකින්න පුළුවන් විදිහටයි. ගුවන් යානයක්වත් නිපදවලා නොතිබුණ මේ තරම් ඈත යුගයක ගුවනේ ඉඳලා බලන්න පුළුවන් විදිහේ නිර්මාණ කළේ ඇයි කියන දේ ලොකු ප්‍රශ්නයක්. සමහර විද්‍යාඥයන් කියන්නේ නස්කාවරුන් උණුසුම් වායු බැලුන් හදාගෙන අහසින් ගමන් කරා කියලයි. ඒ නිසා අහසේ ඉඳලා නරඹන්න පුළුවන් විදිහේ ජ්‍යාමිතික රූප පොළොවේ නිර්මාණය කරන්න ඇති කියන අදහස වුන් පළ කරනවා. ඒත් නස්කාවරුන් විශාල ශ්‍රමයක් කාලයක් යොදවලා මේ තරම් දැවැන්ත නිර්මාණ කළේ බැලුන් හදාගෙන අහසින් ගිහින් ඒවා නරඹලා යම් සතුටක් ලබා ගැනීම වගේ ඊටාම සරල කාරණයකට කියලා කොහෙත්ම හිතන්න අමාරුයි. ඒ අනුව සලකලා බැලුවම මේ රේඛා අභ්‍යවකාශය එක්ක ලොකු සම්බන්ධතාවයක් තියෙනවා කියන දේ ඔප්පු වෙනවා. නස්කාවරුන් Nazca Line නිර්මාණය කරලා තියෙන්නේ අහසින් පැමිණෙන දෙවිවරුන් වෙනුවෙන් කියන මතය පිටිපස්සේ යම් සැඟවුණු අර්ථයක් තියෙනවා. සාමාන්‍යයෙන් අතීතයේ ඉඳලම මිනිසුන් දෙවිවරුන් විදියට සලකන්නේ Tamanට වඩා බලයක් තියෙන විශේෂ පිරිසක්ව. ඉතින් පෘථුවියේ ජීවත් වුණ මිනිසුන්ට වඩා දියුණු පිටසක්වල ජීවීන් පිරිසක් පෘථුවියට පැමිණියා නම් අනිවාර්යයෙන්ම මේ නස්කාවරු ඔවුන් දෙවිවරු විදියට සලකනවා කියන දේ ස්ථිරයි. ඒ අනුව බැලුවම පිටසක් වලින් පෘථුවියට පැමිණෙන පිරිසක් වෙනුවෙන් මේ නස්කා රූප නිර්මාණය කළා වෙන්න පුළුවන්. ජ්‍යාමිතික රූප හා සත්තු රූප හැම එකකටමත් වඩා ලොකු ආందోලනයක් ඇති කරපු නිර්මාණයක් මේ Nazca Line අතර තියෙනවා. ඒ තමයි කන්දක ඉහළ කොටස කපා සමතලා කළ ස්ථානයක ඉදිකරපු ගුවන්පතයක් කියලා අනුමාන කරන්න පුළුවන් නිර්මාණයක්. බැලූ බැල්මටම වුණත් මෙය ගුවන්පතයක් කියන කාරණය තමයි ඕනම කෙනෙකුට හැඟී යන්නේ. මේ නිර්මාණය වර්තමාන ගුවන්පතයකට ගොඩක් දුරට සමානයි. මේ විදිහේ පළලින් වැඩි දිග ධාවන පතයක් යොදාගන්නේ ගුවන් යානා සහ අභ්‍යවකාශ යානා ගොඩ බැසීමට කියන දේ හැම කෙනෙක්ම පිළිගන්නා කාරණයක්. මීට අමතරව තවත් මේ ගුවන්පත වැනි නිර්මාණ කීපයක්ම Nazca කාන්තාරයේ සමතලා භූමියේ විවිධ තැන්වල දකින්න තියෙනවා. ගුවන් යානා නොතිබුණ මේ යුගයේ ගුවන්පතයක් ඉදිකලේ ඇයි කියන දේ ලොකු අභිරහසක්. පිටසක් වලින් පැමිණි අභ්‍යවකාශ යානා ගොඩ බස්වන්න මේ වගේ ගුවන්පතයක් ඉදි කරන්න ඇති කියන අදහස තමයි මෙතනදී පිළිගන්න සිද්ධ වෙන්නේ. මේ ගුවන්පත වැනි නිර්මාණ තියෙන තැන්වල චුම්බක ක්ෂේත්‍රවල අසාමාන්‍ය වෙනස් වීම වගේම මේ ස්ථානවල භූමියේ වැලිවල තියෙන විදුලි සන්නායකතාවයත් ඉතා ඉහළ බව වාර්තා වෙලා තියෙනවා. අහසින් පැමිණි දෙවිවරුන් කියලා විශ්වාස කරන්නේ වටිනා ඛනිජ සම්පත් හොයාගෙන පෘථිවියට ආපු සක්වල ජීවීන් ගැනද කියන සැකය ගොඩක් දෙනා මතු කරනවා. පිටසක්වල සිට බුද්ධිමත් ජීවීන් මේ ප්‍රදේශයට ඛනිජ සම්පත් හොයාගෙන පැමිණියාද කියන ප්‍රබල සැකය බොහෝ දෙනෙක් අතර ඇති වෙලා තියෙන්නේ මේ Nazca ප්‍රදේශයේ රත්තරන්, යුරේනියම් ඇතුළු විවිධ වටිනා අමුද්‍රව්‍ය විශාල ප්‍රමාණයක් අන්තර්ගත වෙලා තියෙන නිසායි. මොකද මේ ප්‍රදේශයේ පස රත් පැහැයක් අරගෙන තියෙන්නෙත් පසේ අන්තර්ගත මේ ඛනිජ විශේෂ නිසායි. Nazca ගෝත්‍රිකයන් මේ නිර්මාණ සකස් කරලා තියෙන්නේ
නස්කා කාන්තාරේ මතුපිට රතු පැහැති පස්තට්ටුව විවිධ හැඩතල අනුව ඉවත් කරලයි. මතුපිට හා පහළි නැති පස්තට්ටු දෙකේ වර්ණ වෙනස නිසා මේ හැඩතල ගුවනට පැහැදිලිව පේනවා. මේ නස්කා ලයින් නිර්මාණය කරපු විදිය ගැනත් වෙනස් විදිය මත තියෙනවා. මාරියා රීච් විද්‍යාඥවරිය කියන විදිහට මේ වඳින්න ලණු සහ කූඤ්ඤ භාවිතා කරලා සරල ක්‍රමයක් යොදාගෙන තමයි මේවා නිර්මාණය කරලා තියෙන්නේ. මේ රේඛා සෙන්ටිමීටර් 10ක් 15ක් විතර ගැඹුරුයි. මේ රේඛාවල තියෙන විශේෂත්වයක් තමයි කඳු පල්ලම් හරහා පවා සමහර රේඛා ඉතා නිවැරදිව ඍජුව ඇඳලා තියෙන එක. මේ විදිහට රේඛා අඳින්න ඇත්තේ පිටසක්වල ගුවන් යානාවල ලේසර් කිරණයක් වගේ තාක්ෂණයක් භාවිතයෙන් වෙන්න පුළුවන් කියලා සමහරු අදහස් මතු කරනවා. මේ රේඛා නිර්මාණය කරන්න නස්කාවරුන් උණුසුම් වායු බැලුනයක් උපකාර කරගන්න ඇති කියලා අදහසක් ඉදිරිපත් වුණත් ඒ මතය සනාථ කරන්න නම් කිසිම සාක්ෂියක් හමු වෙලා නැහැ. මේ රේඛාවලින් සමහරක් කාලගුණ තත්ත්වයන් නිසා මැකී ගියත් මේ ප්‍රදේශයේ ඇති හුදෙකලා බව, වියලි බව, තදසුලන් රහිත ස්ථාවර දේශගුණය නිසා අනෙකුත් රේඛා මේ තරම් විශාල කාලයක් ස්වභාවිකව සංරක්ෂණය වෙලා තියෙනවා. මේ නස්කා ශිෂ්ටාචාරයටම අයිති කව්වාචි කියන නගරයකුත් මේ ප්‍රදේශය ආශ්‍රිතව හොයාගෙන තියෙනවා. මියගිය නස්කාවරුන්ගේ කියලා සලකන මමී පවා මේ ස්ථානයෙන් විද්‍යාඥයන්ට හොයාගන්න පුළුවන් වුණා. මේ කව්වාචි නගරේ එක්තරා ආකාරයක පිරමීඩ විශේෂයක් පවා දකින්න පුළුවන්. කොහොම වුණත් මේ කව්වාචි නගරය ඇතුළු නස්කා ශිෂ්ටාචාරය අභිරහස් විදිහට අභාවයට ගිය හේතුව ගැන කිසිදු සාක්ෂියක් හොයාගන්න බැරි වෙලා තියෙනවා. ඒ වගේම මේ නස්කා ලයින්ස් පිටිපස්සේ හැංගිලා තියෙන අභිරහස සම්පූර්ණයෙන් හෙළි කරගන්න අදටත් පුළුවන් වෙලා නැහැ. ඉතින් මේ අභිරහස් නස්කා ලයින්ස් ගැන ඔබේ අදහස් පහලින් කමෙන්ට් කරලා මේ වීඩියෝ එකට ඔබ කැමති නම් වීඩියෝව ලයික් කරන්න අමතක කරන්න එපා.